iBoon කියලා පිළිගන්න SACP YouTube channel එකෙන් තාත් වීඩියෝක් එක්කලා මම මේ වීඩියෝ එක අරගෙන ආවේ රුපියල් 17000ක් වගේ මුදලක් අතේ තියෙන කෙනෙක්ට හදාගන්න පුළුවන් low budget gaming PC build එකක් තමයි. ගොඩක් කට්ටිය PC එකක් හදාගන්න හදන්නේ video editing වලට සහ gaming වලට. ඒ දෙකම හරියන්නේ low budget gaming PC build එක තමයි මේ අදගෙන ආවේ මම i3 first gen superior වැඩක් කරගන්න පුළුවන්. අවුරුදු 2-3ක් ඇද ගන්න පුළුවන් superior machine එක. හරි එහෙනම් අපි මේ වීඩියෝ එකට යන්න කලින් තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe button press කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක press කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක press කරලා තමයි අපි අලුතෙන් දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා. ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. අපි ආ වීඩියෝ එකට. අපේ PC build එකට මම තෝරගත්තා shop තුනක්. එකක් තමයි Neo shop එක සහ MSK shop එක. සහ බයිකරිය කියන shop තුන තමයි මම අතෝරගත්තේ. මේ තුනෙන් තමයි මම අද build එක කරන්න යන්නේ. හරි එහෙනම් අපි බලමු අපි මොකද්ද අපි තෝරගත්ත processor එක මොකක්ද කියලා. මම තෝරගත්ත processor තමයි Intel i3 first gen processor එක. මේක වලට 6 month warranty එකක් ගන්න පුළුවන්. Neo shop එකෙන් 1200ක් වගේ මුදලකට. Neo shop එකෙන් ගන්න යන්න බෑ මේක පාඩු වඩා වැඩියෙන් ගත්තොත් i3 ලගේ first gen ඉස්සරම i series එකේ පළවෙනි processor තමයි Intel ලගේ. හරි එහෙනම් අපි බලමු මේකේ ස්පෙસિෆික් ගැන කතා කරොත් i3 540 කියන processor තමයි මේක first gen. මේකේ cores දෙකක් සහ threads 4ක් තියෙනවා. processor base එක තියෙනවා 3.6 GHz cache එක තියෙනවා 4MB Intel cache එක smart cache එක. bus speed එක වෙන්නේ 2.5 GTS කියන bus speed එක. මේ processor volt කියලා 73 volt. ඒ නිසා මේ processor ගැන කතා කරොත් අපිට කතා කරන්න තියෙන specific. හරි එහෙනම් අපි බලමු මේ processor එකට හරියන motherboard එක. හරි එහෙනම් මේ තියෙන්නේ ඒ processor එකට හරියන motherboard එක තමයි H55 DDR3 motherboard එක තමයි එකට හරියන්නේ. DDR3 මේක 6 month warranty එකක් එක්ක වල ගන්න පුළුවන් 4200ක වගේ මුදලකට MSK computers එකකින්. මේක නම් වැඩි විස්තරයක් දාලා නැහැ. හරි නම් අපි බලමු මේකට. හරිද? hard එක. හොඳ hard එකක් කිව්වොත් 250 GB තමයි මම තෝරගත්තේ low budget PC build එකක් කරන හින්දා 500 එකක් වහලා ගහ ගන්න පුළුවන්. අතින් මුදලක් වැඩියෙන් තියෙනවනම් මං හිතන්නේ සාමාන්‍යයෙන් කෙනෙක්ට 250ක් මදි වෙයි කියලා. මදි වෙන්න පුළුවන් ගොඩක් කට්ටියට. ඒත් low budget PC build එකකින් තමයි 250 GB සාර hard disk එක තෝරගත්තේ. ඔයාලට මුදල වැඩියෙන් වියදම් කරන්න පුළුවන් නම් 500 GB hard එක ගහ ගන්න පුළුවන්. හරි නේද? අපි බලමු මේකට. අපි තෝරගත්ත RAM. මම තෝරගත්තේ DDR3 2GB RAM දෙක. 1400 RAM එක. මේක 3 month warranty එකක් එක්කවල ගන්න උලා බයිකරිය shop එකේ මේ RAM දෙක එතන වෙන්නේ 2800ක් වගේ මුදල 3 month warranty එකක් තියෙනවා. වැඩි කර ගැනීම හැකියාව තියෙන warranty එක ඔයාලට තව මුදලක් දීලා වැඩියෙන්. හරි එහෙනම් අපි බලමු මේකට හරියන හොඳ VG එකක්. ගේම් පැත්තට වගේ හොඳ VG එකක් තමයි මම අතෝරගත්තේ. GTX 550 Ti 1GB කාඩ් එක තමයි මම අතෝරගත්තේ. 3 month warranty එකක් එක්ක වලට ගන්න පුළුවන් 5800කට වගේ මුදලකට MSK computers එකෙන්. ඔයාලට 3 month warranty මදි කියලා හිතුණොත් සාමාන්‍යයෙන් VG එක නම් 6 month එකත් මදි 1 years warranty එකක් වගේ තිබුණොත් ගොඩක් හොඳයි. ඔයාලට වැඩි මුදලක් දීලා warranty වැඩි කරගන්න පුළුවන්. හරි එහෙනම් මේ ඔක්කොම බලපන්. මේ ඔක්කොම තම power දෙන එක තමයි power supply එක. අපි තෝරගත්ත power supply එක බලමු. හරි මම තෝරගත්ත power supply එක තමයි මේක. normal power supply එකක් තෝරගත්තේ 900යි. ගොඩක් දුර මම normal එකක් තෝරගත්තේ gaming එකක් තෝරගත්තේ නැත්තේ. normal එකක් තෝරගත්තේ GTX 550 Ti එකට 6 pin ඉල්ලන්නේ. මේකෙන් power දෙන්න පුළුවන් මේ PC එකට අපේ gaming එකේ gaming එකක් වල ගහ ගන්න පුළුවන්
වීජ් එක මීට වඩා ලොකු වීජයක් ගහ ගන්නවා නම් විශේෂයෙන්ම ඔයාලට ගහ ගන්නවා ගේමින් පවර් සප්ලයි එක. ගේමින් පවර් සප්ලයි එක ගන්න වෙන්නේ 1550ක් වගේ තමයි. හරි එහෙනම් අපි බලමු අපේ කේසින් එක මොකක්ද තෝරගත්තේ කියලා. මම අද තෝරගත්ත කේසින් එක තමයි මෙන්න මේ කේසින් එක යූස් ටිකක් තෝරගත්තේ. මේක රුපියල් 1000ක් වෙන්නේ. මේ කේසින් එක නෙමෙයි ඔයාලට හම්බෙන්නේ. වෙනස්ම කේසින් එකක් හම්බෙන්නේ. මේ කේසින් එක අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මේක නෙමෙයි හම්බෙන්නේ වෙන එක. මේක රුපියල් 1000කට වගේ ගන්න පුළුවන්. නියෝ ෂොප් එකේ කිසිම අවුලක් නැහැ මේ කේසින් එක ඔයාලට කේසින් එක මේක RGB වගේ ගහන්න ඕන නම් RGB ගහ ගන්න ඕන නම් ඊට වඩා ගණන් දීලා හොඳ වීජ එකක් ගහ ගන්න පුළුවන් කේසින් එක දා ගන්න පුළුවන් ඔයාලට. හරිනම් මේකේ මේ PC bill එක ඔක්කොම අපි ගණන් හොදලා බලුවොත් එහෙම ඒකේ 10200යි ප්‍රොසෙසර් එක මදර්බෝඩ් 4200යි වීජ එක 5800යි වීජ එක 5800යි RAM දෙකක් තෝරගත්ත 2400 දෙකක් 2800යි සෝරි ගාන වැරදුනා මදර්බෝඩ් 4200යි 4200යි මදර්බෝඩ් එක ප්‍රොසෙසර් 1200යි RAM දෙකක් 2800යි RAM දෙකට වීජ එක 5800යි 800යි පවර් සප්ලයි එක 900යි කේසින් එක 1000යි කේසින් එක 1000යි හાર્ඩ් එක 1350යි එතකොට 17250ක් වෙනවා 250ක් වැඩි වුණා 250 වැඩි ගණන් ගන්න එපා 17000කට වගේ ඔය ඔක්කොම පාස් ටික ගත්තොත් ඔය ඩිස්කවුන්ට් එකක් විදියට 250 අඩු වෙන්නත් ඉඩ තියෙනවා එකම තැනින් ගත්තොත් ඩිස්කවුන්ට් තියෙයි අවුලක් නැහැ ඔය ගානට කිසිම අවුලක් නැතුව සුපිරියර් ගේම් ගහ ගන්න වීඩියෝ එඩිට් කර ගන්න වගේ සුපිරි PC එකක් හදා ගන්න පුළුවන් මේ ටිකේ ගහන්න පුළුවන් ගේම් ගැන කිව්වොත් එහෙම GTA 5 ගහ ගන්න පුළුවන් 4 Far Cry 1 2 3 ගහ ගන්න පුළුවන් Assassin's Creed 1 2 3 වගේ Black Ops 1 2 3 ගහ ගන්න පුළුවන් Modern Warfare 1 2 ආයේ Assassin's Creed රසින් සාමාන්‍ය ගැහුවේ ගොඩක් Watch Dogs එක ගැහුවාගේ තව ගොඩක් ගේම් ගහන්න පුළුවන් මේ PC එකේ හරි එහෙනම් මගේ PC bill එක මම මෙතනින් අවසන් කරනවා මේ වගේ තවත් වීඩියෝ එකකින් හැම එක අද සමගන්නවා